හොඳයි මේ තියෙන්නේ ඔබ කවුරුත් දන්න පරිගණකයේ භාවිතා කරන hard disk එකක්. මේක නම් ටිකක් පරණ එකක්. මම බලාපොරොත්තු වෙන්නේ ඔබට hard disk එකක අභ්‍යන්තරය මොන වගේද කියලා පෙන්වන්න. ඉස්කෝලේ යන දූ දරුවන්ටත් ඉතාමත් වැදගත් වෙනවා. කවුරුත් දන්න දෙයක් තමයි hard disk එක භාවිතා කරන්නේ පරිගණකයේ අභ්‍යන්තරයේ දත්ත තැන්පත් කරන්න, දත්ත ගබඩා කරන්න, අවශ්‍ය දත්ත ගබඩා කිරීමටත් පරිගණකයේ තියෙන මෘදුකාංග ස්ථාපනය කිරීමටත් ප්‍රධාන ස්ටෝරේජ් ඩිවයිස් එක විදියට දත්ත ගබඩා කරන උපකරණයේ විදියට දෘඩ ඇති එහෙම නැත්නම් hard disk එක භාවිතා කරනවා. මීට පෙර මෙම hard disk එක මම ඕපන් කරලා තියෙන්නේ. ඒක නිසා මේක පහසුයි ඕපන් කරන්න. සාමාන්‍ය තත්ත්වයක් හරිද මේ වගේ hard disk එකක් එහෙම ඕපන් කරන්නට පහසු වෙන්නේ නැහැ. මේක සීල් කරලා තියෙන්නේ. මේක යන ගණනාවක්ම අන්තර්ගත වෙනවා. ඒ වගේම ටේප් එකකින් ඩබල් සයිඩ් ටේප් එකක් වගේ එකකින් මේක වටේට සීල් වෙලා තියෙනවා. ඒක ටිකක් ඇලවිලා තියෙන්නේ. මොකද ජල වාෂ්ප වැටෙන්නේ නැති වෙන්න, වදින්න නැති වෙන්න සහ හුලං නොවදින්න විදිහට එහෙම මේක විනාශ වෙන නිසා සකස් කරලා තියෙන්නේ. මම පෙර ගැලෙව්වත් අර නැවතත් ටේප් එකකින් ඇලවිලා තියෙන්නේ. මේ තියෙන්නේ hard disk එකේ අභ්‍යන්තරය. ඔබට පේනවා මේ තියෙන්නේ මේ කැරකෙන disk එක. මේ disk එකේ ලියන්න භාවිතා කරන දත්ත තැන්පත් කරන්න කියවන්න මෙන්න මේ head එක read සහ read කරන්නයි write කරන්න දෙකටම මේක භාවිතා කරන්නේ. මේක කැරකෙනවා. ඒත් එක්කම මේ head එක භාවිතා කරලා මේ ආකාරයට මේක කැරකෙන අතරතුරේ මේ head එක භාවිතා වෙලා අවශ්‍ය දත්ත කියවන්න සහ ලියන්න භාවිතා කරනවා. එතකොට ඉතාමත් ලස්සනට මේක අභ්‍යන්තරයේ තියෙනවා. මොකද ඉතාමත් පිරිසිදුව තියෙනවා. දුවිලි වැදිලත් නැහැ. මේ පිට දුවිලි වැදුනත් අභ්‍යන්තරයේ ඉතාම හොඳට සීල් වෙලා තියෙන නිසා දුවිලි ඇතුළට යන්නේ නැහැ. මේ හෙඩ් එක භාවිතා කරලා අවශ්‍ය දත්ත කියවලා ඒකෙන් මේ පරිපථය ඔස්සේ පරිගණකයේ මව්පුවරුවට මදර්බෝඩ් එකට අවශ්‍ය දත්ත ලබා දෙනවා. සහ මදර්බෝඩ් එකෙන් එන දත්ත මේකේ ලියන්නට හැකිවන පරිදි තමයි මේක තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ hard disk එකක මේ disk එකක් ඉතාමත් වේගයෙන් කැරකෙනවා. සාමාන්‍යයෙන් RPM round per minutes කියන එකෙන් අපි ගණනය කරනවා. විනාඩියකට වට 7200ක් දක්වා වේගයෙන් මේක කැරකෙනවා. ඊට වඩා වේගයෙන් කැරකෙන hard disk වර්තමානයේ තියෙනවා. ඒ වගේම තමයි මේ hard disk එකක වර්තමානයේ භාවිතා කරන මේ වෙනුවට SSD hard disk කියලා. ඒකත් ඉතාමත් වේගවත්. ඒක මේ තාක්ෂණය නෙමෙයි, මේක වෙනත් තාක්ෂණයක් තියෙන. අපි සාමාන්‍යයෙන් භාවිතා කරන pen drive එකක තියෙන තාක්ෂණයට සමාන තාක්ෂණයක් තමයි ඒකේ තියෙන්නේ. මේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් ඈත අතීතයේ ඉඳලා, ඈත අතීතය කියලා කියන්නේ පරිගණක නිර්මාණය කරන්න ආරම්භ කර මොහොතේ සිට භාවිතා කරන ලද hard disk මේ ක්‍රමයට තමයි නිර්මාණය වුණේ. වර්තමානයේ වෙනකොට ධාරිතාවයෙන් වැඩි hard disk එකක් තියෙනවා. නමුත් මේක තරමක් අඩු ධාරිතාවයකින් යුත් hard disk එකක්. සාමාන්‍යයෙන් මෙතන සඳහන් වෙනවා මේකේ මේ disk එකේ ධාරිතාවය කොච්චරද කියලා බලා ගන්න පුළුවන්. එතකොට මේක තමයි ඔබට පේනවා. එතකොට මේ කියන්නා වූ hard disk එකක අන්තර්ගතය ඇතුළත කොහොමද සැකසීලා තියෙන්නේ කියලා.